යාළුවනේ, ඔයාලත් කැමතිද අපේ මීමැසි රාජධානිය බලන්න? එහෙනම් එන්න මාත් එක්ක. මේ තමයි අපේ රාජධානිය ඇතුළ. ආ ලස්සනයි නේද? ඔය තියෙන්නේ අපේ මී පැණි දිය ඇල්ල. මේවා හරිම රසයි යාළුවනේ. මෙතන තමයි අපි මී පැණි එකතු කරන්නේ. ඔයාලා දන්නවද? අපි තමයි ඔයාලට පිරිසිදු බයේ හරිම රසවත් ගුණ මී පැණි අපි ඔයාලට නොමිලේම දෙන්නේ මහා. ඔයාලා කැමතිද අපේ රැජින බලන්න? අපේ රැජින. වාව්, එයා ලස්සනයි නේද? ඔයාලට මම අපේ විස්මිත කරුණු ටිකක් කියන්නද? අපිට පැයට සැතපුම් 15ක් දක්වා වේගයෙන් ගමන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි එකිනෙකා සමග සන්නිවේදනය සඳහා වැගල් ඩාන්ස් නම නර්තනය යොදා ගන්නවා. මිනිස් ඇසට නොපෙනෙන පාරජම්බුල කිරණ දකින්න පුළුවන්. එය මල් පැණි හා පරාග සොයා ගැනීමට යොදා ගන්නවා. We can remember and recognize human faces. The only insect that produces food for humans is the bee, okay. අදට මේ වීඩියෝ එක ඉවරයි. මම ගිහින් එන්නම්. බයි. මාව ෆලෝ කරන්න අමතක කරන්න එපා.